අයියේ මේ එක කීයද? මේ මම මේ ගෝල් ෆේස් එකට ආවේ. ත්‍රිවිල් එක ආවේ මේ මගේ පර්ස් එක නැති වෙලා. මට කියන්න ඉතින් මම මාර තිබහයි. මොන හරි එකක් දෙන්න පුළුවන්ද? පුළුවන් නම් විතරක්. අවුලක් නැද්ද? මොනා අයියට ඕන එකක් දෙන්නකෝ. ආ කැමති එකක් කියන්න. ඔයා කැමති එකක් දෙන්න. මට කොහොමද බිස්නස්? බිස්නස් තියෙන දෙයක් අඩුයි. අඩුයි. සල්ලි නෑ එකට අයිස්ක්‍රීම් උත් දානවා. හවසට එහෙම සේල් ඇතිනේ. හවසට තමයි සේල් එකක් තියෙන්නේ. ආ දැන් වැඩිය නෑ. මේ වෙලාවට නෑ. ඇයි මේ නිකන් ප්‍රශ්නයක් අහන්න ඇයි මට සල්ලි නැතුව වුණාට දුන්නේ? ඒක මං දානවා. හා? ඉතින් දාලා දෙනවා. මොකද? ඉතින් දාලා දෙනවා. මේ අයියේ මේ මං නිකන් පැය එකක් විතර මේ මේක දෙන්න. මේ අයියා රෑට මොනවා හරි කන්න ගන්න. මගේ ළඟ සල්ලි තියෙනවා මට උදව් කරපු එකට. නිකන් නිකන් මේක නෑ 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 මේක රෑට මොනවා හරි හොඳ දෙයක් කන්නවා මේකෙන්. අවුලක් නෑ. ඉතින් තියනවා. එපා එපා. නෑ නෑ කිසි ප්‍රශ්නයක් නෑ. අවුලක් නෑ. නෑ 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 කිසි ප්‍රශ්නයක් නෑ. මම මේ ඇත්තටම මේ වීඩියෝ මගේ වීඩියෝ කරනවා මං. මේ YouTube එහෙම TikTok එහෙම දානවා මේකෙන් වීඩියෝ කරන්නේ. මේ අයියා අවුලක් නැත්තම් මං ඒක දාන්නම්. මේ TikTok කනම් මම අයියා සමහරවිට දැකලත් ඇති වීඩියෝස් මගේ. මං ළඟදී පටන් ගත්තේ. ඔව් ඔව් ඔව්. මේ අයියා අවුලක් නැත්තම් විතරක් මං දාන්නම්. මේ ප්‍රශ්න නෑ නේ. හරි බොහොම ස්තුතියි අයියා. මං යනවා. බුදු සරණයි.